ඒ මල්ලි පොඩ්ඩක් ඉක්මනට හෝදපන් ඕක. ඉඳන් බං මේක ඔබ කියනවා සෝදන්න බෑ. ඉතින් ඉඳන් ඉඳ ගන්න මහත්තයා. පරක් වෙන දැන්. බලහන් බං මේ වතුරක් තියෙනවනේ. බාස් කවුද බං මේ ගෝලය ගත්තේ? මී හරකෙක් බං ඕක. මෙලු වැඩකට නෑ. ඒ ඉක්මන් කරපල්ලා බං, තව වැඩ තියෙනවා බං. ඒ චමි අයියා. මොකද බං? මේක සෙට් වෙන්නේ නෑ නේ බං. පොඩ්ඩක් ඉඳන් බලන්න. ඈ බං ඔය එන්ජින් එක තියන් දෙනවද? එන්ජින් එක තියෙන අර ආහාරය බං. පේන්නේ නැද්ද? මේ හරකා. ඒ බං බලපන්කෝ බං මේ මොනාවෙන්ද හදලා තියෙන්නේ කියලා. ප්ලාස්ටික්. චමියා. චමියා. අම්මට සිරි දැකපු කාලයක් බං. હેලෝ කොහොමද? දැකපු කාලයක් බං. මේ බයික් එකේ පොඩි අවුලක් තියෙනවා. සද්දයක් එනවා බං. ඈ අම්මට සිරි අජියා. කොල්ලෝ. ඔව්. බලහන් අජි ඇවිල්ලා ඔයි. අම්මට සිරි අද ඉතින් ආවේ නේ බං. ඒ අජි ඇවිල්ලා බං. වරෙන් යන්න. ඔව් නේ බං. කොල්ලා ලස්සනත් ඈ. යමු යමු යමු. අම්මට සිරි මගේ එකා. බලන්න. කවද්ද බං ආවේ? කවද්ද ආවේ? මට සිරි. අඩෝ මේ දැන් මාසයක් දෙයක් වෙනවා බෑ ඇවිල්ලා මේ. මේ මොකද්ද බං වෙලා තියෙන්නේ? ආ දැන් හරි වගේ. හරි වගේ? ඔව් හරි. මේ මචං මං හවසට උඹට සල්ලි ටිකක් දෙන්නම්. මේ මං පොඩි ගමනක් යන්න යන්නේ. මං ගිහිල්ලා එන්නම් මචං ඈ. අවුලක් නෑ මචං, අවුලක් නෑ. දැන් මචං මං ගිහිල්ලා එන්නම්. ආ බං හරි. ගිහිල්ලා එන්න. අඩෝ ගියා නේ බං. ඒ අඩේ ඒ ඒ අඩෝ ආපල්ලකෝ. ඒ මට බං නැවකට ජොබ් එකක් සෙට් වුණා මචං. අඩෝ ඔව් බං. අඩෝ මං ඇප්ලයි කරලා දැන් මාස 6ක් වෙනවා මචං. අද තමයි ජොබ් එක ආවේ. හෙට එන්න කියනවා බං මට බං අයියෝ මාර ප්‍රශ්න බං. මේ හරි හරි මොකද්ද වෙන්න ඕන කියපන් බං මොකද්ද කලිසමක් තියෙනවා ෂර්ට් එකක් නෑ. මේ බලපන් බාටා දෙකත් මචං ඒ දෙකත් ඉවරයි. හරිද? යන්න යනවා මචං රුපියල් 1000ක් විතර. මොකද්ද බං මේකට කරන්නේ? අයියා මොකද්ද වෙන්න ඕනේ කියපන්කෝ. මට ෂර්ට් එකක් නෑ බං. ෂර්ට් එකක් අඳගෙන යන්න ෂර්ට් එකකුත් නෑ බං. යන්න සල්ලිත් නෑ ඔය. මොකද හිතන්න එපා. මං එකපාර යන්න මේ ෂර්ට් එක. මං මේ අඳින පොළේ ගියේ. දෙන්න දෙන්න මේක ගලවලා. කමක් නෑ මචං. පුළුවන් නම් දියා. නෑ වරෙන් මචං. මගෙත් ඉතින් බාර් දෙක තමයි දෙන්න පුළුවන් කමක් තියෙන. දන්නවනේ ඉතින්. අඩෝ අවුලක් නෑ මචං ඈ. මේක දැන් තියාගනි. ඉතින් තව කීයක් හරි දෙන්නම් ඈ. අඩෝ මචං මං යනවා මචං බඩු ටික ලෑස්ති කරගන්න. හරිද? ලොකු උදව්වක් යන්න ඕන මචං හරිද? මොන ගේම ගැහුවත් පරිස්සමෙන්. හරිද? බෝලක් දාපන් මචං. මං ඈත් වෙලා මං උදේම එන්නම් මචං ඈ. 10 කාලේ බස් එකට දාපන් මචං. ඇවිල්ලා දායි අපේ එකා දායි. මොනවා වුණත් මචං අපේ ගොඩ යනවා නම් බොක්කු වුණත් දෙනවා ඈ. පරක්කු වුණේ ඇයි බං? අඩෝ චුට්ටක් පරක්කු වුණා මචං මේ. 10 කාලේ බස් එක යන්න කියලා මොකද බං පරක්කු? ඈ? අඩෝ චුට්ටක් පරක්කු වුණා මේ. මේ දැන් එහෙනම් ගිහිල්ලා එන්නම් මචං ඈ. හරි. හරි. උඹලා ගොඩක් උදව් කරා මචං. හරිද? යන්න උඹලා මචං. මතක නෑ මචං මැරුණත්. එකෙන් නෑ. හදවතෙන්ම උඹලා ඉන්නවා. පරිස්සමෙන් යන්න මචං යන්නේ වරායට. හොඳේ. හරිද? ඕන දෙයක් වුණත් කෝල් එකක් දාපන්. අපි ඉන්නවා පුළුවන් උදව්වක් කරන්න මං. ඔළුව එක ඔළුව පාවිච්චි ජය කරලා වේවා. යමු නේ මචං. 10 කාලේ බස් එකට යන්න ඕනේ. මූ දාලා වරෙන් මචං හරි. මචං. පරිස්සමෙන් දාපන්. උඹලා ඔක්කොටම ආදරෙයි ඈ. හරි මචං හරි. සමාජයේ ඔහොම මිනිස්සුත් ඉන්නවා බා. ගිහිල්ලා වැඩ කරපල්ලා.